Hi, Boan. Lunch time. Mama Tashma. Mama Tashma. Janapati Pakistan Agramate Nawaz Sharif Hamwe Bandaragama Police U Police Parikshakavareku Gilakapa Gatanikere Taya Visi Hatrak Tula Pradesh Rasakaria Anatruvalin Marana Attack Kotakitanedi Atrudan Titarum of Soya, the Varadinatat Mehum Bandaragama Police Seta Anukta Vaseve Kello, Upa Police Parikshakavarege Gatanis Sambadin Vimarshan Kriatmakaba Police Pavasanava. Panatura Bittigama Pradeshidi, Ada Aluyama, Adalupa Police Parikshakavaragi, Nivisatuladi, Overgat Nekaratibuna. Police Madi Prakashaka Sakar Police Adikari, Ron Gunasekar Mata Pavasue, Gatinitla Coop Police Parikshakavaragi Sirra, Adu Desana Pahata Pamana, Ohu Nida City and the Matatibiadi Hamo Babai. Ogi Gila Pradesh, Tunu Ayudekin Kapamimagatanekar Etai, Police Madi Prakashakavaria Pavasua. Ada Piravarwe Police Suna Kekyodaganimin Sidia Samadin, Parikshana Arambakiruna. Migo Sete, Police Parikshaka, RWW, Palihavadan Nemeti, Panas de Heviridi, the Darupiek. Maple Badan, Navatama Tatwe, Vimusimata, then Durakatano says Sajin was Sambandu Karaganava, he sit in up a man like a Varta Karu, Manchula Prevadna. Manchula, then Tibina Tatwe Kumaka. Oh, this is the Lavadu Navasavata, Mame, Osavidi, and this is in a Panadura. Walana Pradesh, Oba Kiwani Veradi, Visheshan Mada Peroru Hatarai, Tispahata Pamatamai, Police Nildariage, Sirura, Sagan Labu, Oge, Nidi Ekan, Nidi, Hana Matatamai, Oge, Sirura Sagan, Nugan Labu, Visheshan Sandakran, Noni, Mehota, Novita, Panadura, Maestra, Truchura, Valuatama, Davisin, Maestra, Parishan, Sidukurum Labano, Mesta, Nedi, Mitasulum Hotor, Maestra, Premesta, and Pemini, Eva Game, Parik, May Parishan, Uladi, Audan, Yumun, Sadana, Karna, Tamai, May, Ghatanet Laku, Police Nil Dariaki, Nivas, Asane, Tibino, his Idamak, Idamidi, Manna Pia Quagan, Tibino, May, Manna. මේ ඝාතනය සඳහා යොදාගත්තේද එසේත් නැත්නම් මේ ඝාතනයේ පරීක්ෂණ වෙනත් යොමු අතකට යොමු කිරීම සඳහා මේ මන්නපිය මේ ස්ථානයේ දමා ගියාද යන්න පිළිබඳව පොලිසිය දැන් සැක කරනවා ඒ ඔස්සේ පරීක්ෂණ ආරම්භ කරන තුරු තවත් විශේෂම සඳහන් කරන්න ඕනේ මේ නිවසේ ප්‍රධාන දොරටුවට අමතරව දොරටු දෙකක් තිබෙනවා ඉන් එක් දොරටුවක් විවෘත කර තිබී තිබෙනවා අද පෙර අලියම් කාලයේ වන විට ඒ ඔස්සේ පරීක්ෂණ පැවැත්වෙනවා ඊට අමතරව මේ ඒ එම දොර අසල තිබෙන ගසක ලේ පැල්ලම් කීපයක් රැඳී තිබෙනවා ඒ ඔස්සේ පරීක්ෂණ පැවැත්වෙනවා මේ අවස්ථාව වන විට විශේෂම සඳහන් කරන්න ඕනේ පොලිස් නිල සුනකයා මේ ස්ථානයට රැගෙන විත් තිබෙනවා නමුත් මහේස්ත්‍රාත් පරීක්ෂණ අවසන් වූ වහාම තමයි නිල සුනකයාගේ ඔස්සේ පරීක්ෂණ ආරම්භ කරන්නේ නමුත් පොලිසියට අභියෝගයක් වී තිබෙන්නේ නිල සුනකයාට යුවකිරීම සඳහා ලබා දීම ද කිසිම සාක්ෂියක් තවමත් ඉතිරි කරගොස් නැහැ මේ ඝාතනයට පැමිණි පුද්ගලයන්. ඉතින් එයත් දැන් අභියෝගයක් වී තිබෙනවා. අපි මේ පිළිබඳව අපි ඉදිරි තොරතුරු ගෙනීමේ බලාපොරොත්තු මේ ස්ථානයේ රැඳී සිටිනවා. බණ්ඩාරගම පොලිසියට නඩු කර සම්බන්ධයෙන් ඊට අනුයුක්ත සිටි පොලිස් නිලධාරියෙක් තමයි මෙලෙස ඝාතනය කර තිබෙන්නේ. න්ියුස් ෆස්ට් වෙනුවෙන් මම මංජුල ප්‍රේමරත්න පානදුර වලාන ප්‍රදේශයේ සිට. Suti Manchulobata Radnapura Kahavata Kotakatana Pradeshedi Atrudanvu Tidarumava Soya Devanidinat Ada Mehium Aramuna Melissa Atrudan Vette Kahavata Kotakatana Pradesh Padichiva City Chandrani Swarnalata Nemetis Nava Heveridi Tidarumavak Pereda Ratri Ege Semia Pradesh Aumagulukata Sabagi Vimata Nivasin Pitavagos Satyatara Nivasitate Adalakantava Saha Ege Dahat Heveridi Devanadarua Pamanai Daseha Visi Heveridi Sesudarwan Dedana Nivasin Beharva Jivat Vanava Adrudan who can't have a gay semia, police at Danva Tibune, Alume Kaiti, Pamana Ali, Nivasa Feminine Vita, Bidin the Nivasa, Nositiatra, Multan Gay, Dora Birto, Pelti Bavai, Multan Gay Hag, Gimidilhe, Staniki Hipaker, Rudra Pellam Kipak, Pasokal Parishan, and the police at Hamuiti Beneva. Kese with that, can't have a mythic Hamui Nomitiatra, Pradeshavasi, the Sahayatiba, Police Ha, Police Visheshakari Balkai Ekpa, Pradeshapura, so this is Mehim, the Akarati Beneva.
දිවයිනේ ප්‍රදේශ කිහිපයක සිදුව වූ රිය අනතුරු හේතුවෙන් නව දෙනෙකු මිය ගොස් තවත් 18කට අධික සංඛ්‍යාවක් තුවාල ලබා තිබෙනවා. එම මාර්ග අනතුරු වාර්තා වන්නේ මුන්දලම මාවරල දමන ඇතුළු තවත් ප්‍රදේශ කිහිපයකින්. පුද්දලම මුන්දලම පුලිචක්කුලම ප්‍රදේශයේදී ත්‍රිරෝද රථයක් හා ලොරි රථයක් ගැටීමෙන් පුද්ගලයන් 3 දෙනෙකු මිය ගියා. අනතුරින් මිය ගිය පුද්ගලයන් අතර මාස 8ක් වයස ඇති බිරිඳක් දබන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය සඳහන් කළා. ත්‍රිරෝද රථය එදිරි වහා එහි ගමන් කළ වයස අවුරුදු 70ක කාන්තාවක්ද අනතුරින් මිය ගියා. මිය ගිය පුද්ගලයන් පුත්තලම ප්‍රදේශයේ පදිංචි කරුවන්. තුවාල ලැබූ පුද්ගලයන් 2 දෙනෙකු හලාවත රෝහලට ඇතුළත් කළා. අදාළියම තලංගම අටේ කනුව ප්‍රදේශයේදී කැබ් රථයක් හා බස් රථයක් එකිනෙක ගැටීමෙන් අනතුරක් වුණා. මෙසේ අනතුරට ලක් වූයේ පානදුර සිට නුවර බලා ධාවනය කෙරුණු පාසල් ළමුන් රැගත් බස් රථයක් හා කඩුවෙල සිට බතරමුල දෙසට ධාවනය කළ කැබ් රථයක්. අනතුරින් බරපතල තුවාල ලැබූ කැබ් රථ රියදුරු ජාතික රෝහලට ඇතුළත් කර ඇති අතර බස් රථයේ රියදුරු අතරංගුවට ගෙන තිබෙනවා. මහියංගනයේ සිට විල්ගම්මුව දෙසට ධාවනය කළ කැබ් රථයක් විල්ගම්මුවේ 10 කනුව ප්‍රදේශයේදී මාර්ගයෙන් ඉවතට පැන පෙරලීමෙන් පුද්ගලයෙකු ජීවිතක්ෂර පත්ව තිබෙනවා. අප වාර්තාකරු සඳහන් කළේ අදාළ කැබ් රථය විල්ගම්මුව ප්‍රාදේශීය සභා සභාපතිට අයත් අතර අනතුර සිදුවන අවස්ථාවේදී එහි පුද්ගලින් 5 දෙනෙකු ගමන් කර ඇති බවයි. අනතුරින් මියගොස් ඇත්තේ මාතලේ ප්‍රදේශයේ පදිංචිව සිටි 18 හැවිරිදි තරුණයෙක්. සිද්ධෙන් තුවා ලැබූ සභාපතිවරයා ඇතුළු පිරිස මහියංගනයේ රෝහලට ඇතුළත් කර තිබෙනවා. මාරවිල ගොඩවිල ප්‍රදේශයේ ඊයේ රාත්‍රියේ ලංගම බස් රථයක් හා ත්‍රිරෝද රථයක් එකිනෙක ගැටීමෙන් පුද්ගලයන් 2 දෙනෙකු මිය ගිය අතර පුද්ගලයෙකු තුවාල ලබා තිබෙනවා. මේ අතර මාවරල රෝහල ඉදිරිපිටදී ඊයේ සිදු වූ යතුරුපැදි අනතුරකින් දෙනියාය ප්‍රදේශයේ පදිංචිව සිටි 33 හැවිරිදි පුද්ගලයෙකු මිය ගියා. දමන ප්‍රදේශයේදීද දෙහැවිරිදි පිරිමි දරුවෙකු මිය ගියේ දිගවාපිය සිට අම්පාර දෙසට ධාවනය වූ ටිප්පර රථයක ගැටීමෙන්. මේ අතර ඔමන්තේ පණික්ක නිරාවි ප්‍රදේශයේදී ත්‍රිරෝද රථයක් කැබ් රථයක ගැටීමෙන් ත්‍රිරෝද රථයේ ගමන්ගත් වයස අවුරුදු 1 දරුවෙකු මිය ගියා. පොලිසිය පැවසුවේ අනතුර සම්බන්ධයෙන් කැබ් රථ රියදුරු අත්අඩංගුවට ගෙන ඇති බවයි. යෙමනයේ යුද්ධ ගැටුම්වලට මැදි වූ ශ්‍රී ලාංකිකයින් කිහිප දෙනෙකු අද අලුයම මෙරටට පැමිණ තිබෙනවා. අප ගුවන්තොටුපළ වාර්තාකරු පැවසුවේ ඕන දාලුයම ඕමානයේ සිට මෙරටට පැමිණි බවයි. යෙමනයේ යුද ගැටුම්වලට මැදි වූ ශ්‍රී ලාංකිකයින් 5 දෙනෙකු ඕමානයේ මස්කට් වෙත පැමිණ අනතුරුව ගුවන් මගින් මෙරටට පැමිණියා. ඔවුන් පැවසුවේ තවත් ශ්‍රී ලාංකිකයින් යුද ගැටුම්වලට මැදිව යෙමනයේ සිටින බවයි. තව ගොඩක් කට්ටිය ඉන්නවා, වැඩිම කට්ටිය ඉන්නේ සනාවල. 29ක් විතර ඉන්නවා. ඒගොල්ලෝ නම් උඩරිම කොටුවල ඉන්නේ. ඒගොල්ලෝ දැන් ඉන්නේ සනා ඉඳලා දැන් හුදේ දාවා. හුදේ දින්නම් මේ සමහර විට අද රැයට එහෙම නැත්නම් හෙට උදේ වෙනකොට ෆ්ලයිට් එක එන්න පුළුවන්. චීන ෆ්ලයිට් එකක් එනවා කියලා තමයි කියන්නේ. යාළුවන්ගෙන් එකතු කරගෙන මේව කරගෙන තමයි ආවේ. ආණ්ඩුවේ එම්බසි එකෙන් එම්බසිජය ඒ කාර්ය මණ්ඩලය ඔක්කොම ගොඩක් උදව් කරා. අපිට රෑ කෑමද ඔක්කොම ඒගොල්ලෝ මේවා කරා. ඒ ඇරේන්ජ්මන්ට් ඔක්කොම කළා තිබ්බ එම්බසිජය. නැත්තම් අපිට ඇතුළට එන්නත් බෑ. තාම අපි එනං හේ ඒ තම අපි බෝඩ් එකෙන් පාස් කරලා මෙහෙ එන ඔක්කොම ඒ වැඩපිළිවෙල හැදුවේ. පසුගිය රජයේ ආරම්භ කළ සංවර්ධන ව්‍යාපෘති මගින් දූෂණ සිදුවී ඇත්නම් ඒවා නැවැත්වීමට පියවර ගන්නා බව මුදල් අමාත්‍ය රවි කරුණානායක මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ වාරිය පොළ පැවති උත්සවයකට එක් වෙමින්. මම මුදල් ඇමති වශයෙන් හරි මෛත්‍රීපාල සිනරේ ජනාධිපති හරි අපේ අගමැති රණවි වික්‍රමසිංහ අනුමත කරන්නේ ඔබතුමාල වෙනුවෙන් ඒ දූෂණ ලක් වෙලා තියෙන ඒ වියදම් ගෙවන්න. වාරියපුල ප්‍රාදේශීය සංවර්ධන බැංකුව විවෘත කෙරුණේ මුදල් අමාත්‍ය රවි කරුණායක මහතාගේ ප්‍රධානත්වයෙන්. දැන් කෙටි විරාමයක්.
මෙවර මහකන්නේ වීමිලදී ගැනීමලට අදාළ හිඟ මුදල් කඩිනමින් දිස්ත්‍රික් ලේකම්වරු හරහා ගොවීන්ට ලබා දීමට පියවර ගන්නා බව වී අලෙවි මණ්ඩලය පවසනවා. ගොවීන් පසුගිය දිනවල උද්ඝෝෂණවලද නිරත වුණේ රාජ්‍ය මිලදී ගත් සිය අස්වනු වෙනුවෙන් මුදල් නොලැබුණු බව පවසමින් වී අලෙවි මණ්ඩලයේ සභාපති එම්.පී. දිසානායක මහතා සඳහන් කළේ මහා භාණ්ඩාගාරයෙන් රුපියල් මිලියන 500ක මුදලක් ලැබීමට නියමිත අතර එම මුදල් ලැබුණු පසු ගොවීන්ට ලබා දීමට පියවර ගන්නා බවයි. අතුරුදන්වුවන් පිළිබඳ අම්පාර දිස්ත්‍රික්කයේ සාක්ෂි විමසීම අද ආරම්භන බව අතුරුදන්වුවන් පිළිබඳ පැමිණිලි විමර්ශනය කිරීමේ ජනාධිපති කොමිෂන් සභාව පවසනවා. එහි ලේකම් H.W. ගුණදාස මහතා පැවසුවේ අද සිට නවවැනිදා දක්වා එම කටයුතු සිදු කෙරෙන බවයි. ඊට ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 10ක් ආවරණය වන පරිදි පැමිණිලි ඉවත් කළ පුද්ගලයින් 300 දෙනෙකු කැඳවා ඇති බවද ඔහු සඳහන් කළා. ඔහු පැවසුවේ එහිදී අතුරුදන්වුවන්ගේ පවුල්වල ගැටලු සම්බන්ධයෙන් ඔවුන්ගේ ඥාතීන් සමග සාකච්ඡා කරන බවයි. මේ වන විට කොමිසමට අතුරුදන්වුවන් සම්බන්ධයෙන් පැමිණිලි 20,000කට අධික සංඛ්‍යාවක් ලැබී ඇතැයිද ලේකම්වරයා පැවසුවා. කොළඹ හා අවට මාර්ග පහක මන්තිරු නීතිය ක්‍රියාත්මක කිරීම අද පෙරවරුවේ ආරම්භ කෙරුණා. පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා පැවසුවේ එම නීතිය තෝරාගත් මාර්ග කිහිපයක ක්‍රියාත්මක වන බවයි. මොරටුව සිට ගාලුපාරේ ගාලුමුවදොර දෙස දක්වාත් ඒ වගේම ආර්යේද මෙල්මාවතේ කොල්ලුපිටියේ සිට බම්බලපිටිය දක්වාත් ඒ වගේම බොරැල්ල DS සේනානායක හන්දියේ සිට ශ්‍රී ජයවර්ධනපුර පාරේ පොල්දුව දක්වාත් ඒ වගේම පෑලියගොඩ සිට නුවර පාරේ කිරිබත්ගොඩ පෑලියගොඩ සිට මීගම්මුව පාරේ වත්තල දක්වාත් මෙම රථවාහන සැලැස්ම ක්‍රියාත්මක වෙනවා. මෙය මුලින්ම අත්හදා බැලීමක් ලෙසට මෙම මාස 10 දින දක්වා ක්‍රියාත්මක කරනවා. ඉන් අනතුරුව මෙම නීතිය දිවයින පුරාම දීර්ඝකාලීනව ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙනවා. වාහන ගමනාගමනයට බාධා වන ලෙස ප්‍රියපදවන රියදුරන්ට දඩපත්‍රිකා නිකුත් කරනවා. ඒ වගේම මාර්ගයේ ඉරි කපාගෙන ධාවනය කරන රියදුරන් සම්බන්ධයෙන්ද කටයුතු කරනවා. විශේෂයෙන්ම මාර්ගයේ අපරීක්ෂාකාරී ලෙස රියපදවන රියදුරන්ට එරෙහිව අධිකරණය තුළ නඩු පැවරීමට කටයුතු කරනවා. නියම ව්‍යාපෘතියක් ලෙස අද සිට ලබන දසවැනිදා දක්වා මන්තිරු නීතිය ක්‍රියාත්මක කෙරෙන අතර වාහන තදබදය සහ අනතුරු අවම කිරීම ඉන් අපේක්ෂා කෙරෙනවා. දැන් තවත් දේශීය පොතක්. මිහින්තලේ දොරමඩලාව ප්‍රදේශයේදී 27 මවක් වයස අවුරුදු 1.5ක් වයසට සිය දරුවාද සමග ලිඳකට පැනීමෙන් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. පොලිස් මාධ්‍යකගේ පැවසුවේ පවුල් ආරවුලක් හේතුවෙන් මව සිය දරුවාද රැගෙන අද උදැසන මෙලෙස ලිඳට පැන තිබූ බවයි. හෙලෙසිකා පවිත්‍රාණි නැමැති 27 මව සහ දනුක දෙනුවන් නැමැති වයස අවුරුදු 1.5ක් වයසට ඇගේ දරුවා මෙලෙස මිය ගියා. ඒ සමගින් ලන්ච් ප්‍රයිම් ටයිම් නිවුස් නිමාවට පත්වෙනවා. ටෂ්මා දෙල්ක සමගින් ලන්ච් ප්‍රයිම් ටයිම් නිවුස් ඔබ වෙතට ගෙනාවේ ජුලියට් ෆ්ලෝරන්ස්. පසුර 1:55 ඔබට පුළුවන් ලයිව් @ 55 ප්‍රතිප්‍රකාශය සමගින් එක්වන්න. සුබ දවසක් ඔබට. අයිබෝන්.